Hi guys. හසිතට කියලා ඉටලි වලින් ගෙන්න ගත්තා මට ස්කින් කෙයාර් ටිකක්. ඒවා ටික දැන් ඉවරයි. මොකද මම ගොඩක් යූස් කරන්නේ සෙටෆිල් නේ. එන ඔක්කොම ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් තියෙන ලංකාවේ ඒවා නෙවෙයි. අර කොරියන්, ඔස්ට්‍රේලියන් ඒවත් තියෙනවා. එතකොට ඉටලියන් ඒවත් තියෙනවා. එතකොට මම යූස් කරන තරමටම ස්ටොක් කරලා තියාගත්ත. දැන් ස්ටොක් ඉවරයි. ඉවර වෙයිගෙන එන්නේ. ඉතින් දැන් මම හිතුවා ඉටලි වලින් තව සෙටෆිල් එකක් ගෙන්න ගන්නවා සහ මම අලුත් ප්‍රොඩක්ට් එකක් යූස් කරන්න හිතන් ඉන්නවා. මම මෙන්න මේවා. Beauty of Joseon එකයි සෙටෆිල් එකයි මම ගත්තා. මොකද මං දැන් කොරියා වලිනුත් ටිකක් ගෙනාපු හින්දා මම හිතුවා මේකෙන් එකක් වගේ ගන්න. මොකද ගත්තට නම් මගේ පාඩුවක් නෑ මේක. නේ. ඉතින් මං තාම මේක නම් ඒව නම් මං බැලුවා. මේ ප්‍රොඩක්ට් එක මං යූස් කරලා නැහැ. මං එහෙම යූස් කරන්න කැමති නෑ හැමදේම. මේකෙන් දෙකක් ගත්තා. මට හිතෙනවා මේක හොඳ ඇති කියලා. Beauty of Joseon එකේ SPF 50. කරලා නැහැ. මම දන්නේ නැහැ ඇත්තටම මේක හොඳයිද කියලා. මෙයා යූස් කරලා බලමු. ඇත්තටම මේ එහෙම මං දැන් ලිප් බාම් එකක් විතරයි යූස් කරලා ඉන්නේ. ස්කින් කෙයාර් මුකුත් කරලා නැහැ. ෆේස් එක වොෂ් කරගෙන ආවා මම. ඒක හොඳට ඇබ්සෝබ් වෙනවා. ඔන්න ඉතින් ඔයාලටත් මේ වගේ ඔරිජිනල් ඔතෙන්ටික් ප්‍රොඩක්ට්ස් යූස් කරන්න ඕන නම්, ඒ කියන්නේ ඒ විතරක් නෙමෙයි, ඔන්න ඔයාලා මගේ මේ වීඩියෝ එක බලලා ඕඩර් එකක් එයාලගෙන් ප්ලේස් කරනවා නම් එයාලා ඔයාලට 5% ඩිස්කවුන්ට් එකක් දෙනවා ඕනම ප්‍රොඩක්ට් එකකට. කරන්න තියෙන්නේ ඔයාලට LIY2629 කියන කෝඩ් එක යූස් කරන්න. ඒක යූස් කරාට පස්සේ ඔයාලට 5% ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඔයාලට මං කෝඩ් එකයි පේජ් එකයි මෙන්න මෙතන මෙන්ෂන් කරන්නම්. ඒ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙත් ඔයාලට මගේ කෝඩ් එකයි පේජ් එකයි මෙන්ෂන් කරන්නම්. ෆේක් ඒවා නෙමෙයි දෙන්නේ. Sephora වලින් ගිහිල්ලා තමයි පර්චේස් කරන්නේ ඒගොල්ලොත්. මන්ට ඩෙලිවර් කරනවා. ඒ විතරක් නෙමෙයි පැකේජින් සුපර්බ්. මේක අලුත් පේජ් එකක්, ඉටලියන් පේජ් එකක්. පේජ් එක අලුත් නිසා ඔයගොල්ලෝ බය වෙන්න එපා. මේක ෆේක් ඇති කියලා. මමත් ගෙන්න ගත්තේ ඒකෙන්. මම මේක ප්‍රොමෝෂන් එකක් නෙමෙයි. මම මේ ඔක්කොම සල්ලි දීලා තමයි ගෙන්න ගත්තේ. මම මේකෙන් දෙකයි මේකෙන් ගත්තේ. මොකද යූස් කරලා බලලා හොඳ නම් හිතුවා තව ලොකු ඕඩර් එකක් දාන්න. තාම යූස් කරේ නෑ සෙටාෆිල් එක හරි. එතකොට සෙරාවී ගොඩාක් කොරියන් ස්කින් කෙයාර් පවා තියෙනවා. ඔයාලටත් කොරියන් ඔතෙන්ටික් ඔරිජිනල් ස්කින් කෙයාර් ගන්න ඕන නම් පේජ් එක ෆලෝ කරලා එයාලා DM කරන්න. ඔයාලා බලලා රිවිව් එකක් දෙන්නම් කොහොමද කියලා. රිවිව් එකත් අරගෙන මං තව වීඩියෝ එකකින් එන්නම්. බයි!